मलबगे सुंद दीना हिनहे मु अपे हिनहे मु गला हेलन बतुरे अल्ला अपे बुडिया दिक तिमा गन्न हुंद हेटी गोटा गोटा पिने नकल समन हुंद दे तेवर नकल अत्ते को अपे अतुल्ल मु हुंद हेटी සාදරයෙන් පිළිගන්නවා ඉතින් වෙනද වගේම චමත් බ්ලොග් YouTube channel එකට ඉතින් අද මම කතා කරන්නේ ශ්‍රී ලංකාවේ වැලලීගේ ඉතිහාසය හොයා යන මේ ගමනේ අපිට හම් වෙච්ච සුවිශේෂී ස්ථානයක් ඒ තමයි රිටිගල. රිටිගලට ඇතුළ වෙන ස්ථානයේ තියෙනවා හෙලයන්ගේ අභිමානය නිරූපණය කරන විශාල පොකුණක් වගේම නටබුන් කිහිපයක්. මේහා බැඳුණු ඉතිහාසය ගැන වීඩියෝකට ගිහිල්ලාම හොයලා බලමු. වීඩියෝකට යන කලින් මතක ඇතුව පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරොත් තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු හැටි ඔයාගේ phone එකට नोटिफिकेशन का किन्ने अभी वीडियो पर गिल्ला वेल दूर रात खाता करूं पेटिगल कियाने पुरा विद्यात्मक सह वास्तु विद्यात्मक ऐतिहासिक नटबून तिबेन भूमिया महावंशे सह वेनत वंशकथावल संधान वन आकारेट अरिट्ट गामहेवत अरिट्ट पब्बते अनुवेन हंदुन्वन्ने रिटिगल बावट पहदिलिवेनवा अरिट्ट पब्बते अनुवेन हेंदिन्नु मेम भूमिय रिटिगल बावट हेतु गणनावक सेल्लिपि मगिन तहवुरुना एकोलोस्वेनी सियवासट पेरसिटम रिटिगल आरण्यवासी भिक्षून वासे कल सेना संकीर्ण्या चोल आक्रमण हेतु मेम आरण्य सेनासने किसीवेकुगे अवधानेट लाक्वेलातिबुनेने लंकावे पलमुएनी पुराविद्या कोमसारीसु एचसीपी बेल संधानकरन्ने रिटिगलयनु रजवरुंट मेन्म होरुंटद आरक्षित स्थानयक लेस रिटिगल पेवति बवत् चूलवांशे एह संधान वेनवा कियला एचसीपी बेल रिटिगल कांदे करनलद गवेषण पदनां करगेन एहि लेन्सा शिला लिपि हंदुनागेन तियेनवा රිටිගල විවිධ නම් වලින් අර්ථ දක්වලා තියෙනවා රිටිගල දක්නට ඇති දිග රිටි නැමැති ගස් වර්ගයක් නිසා මෙම පර්වතය රිටිගල නමින් හඳුන්වන්නට ඇති බවට මතයක් පවතිනවා 1872 දී රජයේ මිනුම් දෝරුවෙකු වූ ජේමිස් මැන්ටෙල් විසින් සිදු කරන ලද ගවේෂණයක් හේතු කොටගෙන වනගතව පැවති රිටිගල ලෝක ප්‍රජාවගේ අවධානයට යොමු වුණා 1941 එකොළොස්වෙනි මාසේ 7 වෙනි දින අංක 88.9 දරන රජයේ ගැසට් නිවේදනයට අනුව රිටිගල කන්දේ වර්ග කිලෝමීටර් 5.28ක වූ භූමි ප්‍රදේශයක් දැඩි ආරක්ෂිත කලාපයක් බවට එවකට සිටි පුරාවිද්‍යා කොමසාරිස්වරයා වන ආචාර්ය රාජාද සිල්වා මහතා ප්‍රකාශයට පත් කරා රිටිගල ආශ්‍රිතව ජනප්‍රවාද හා ඓතිහාසික තොරතුරු අතර රාම රාවණ පුරාවෘත්තයට ප්‍රමුඛ ස්ථානයක් ලබා දෙනවා මහා රාවණයන් විසින් ඉන්දියාවේ රාමගේ බිසවන සීතා දේවියව පැහැරගෙන ඇවිත් අඟවා තිබූ ස්ථානය රිටිගල බවට විවහාරයේදී සඳහන් වෙනවා
කොහොම නමුත් ඇය සොයා පැමිණි රාමගේ සොහිරු වන ලක්ෂ්මණ අතරමඟදී රෝගාතුර වීම නිසා ඔහු සමග පැමිණ සිටි හනුමන්තා හිමාල වනයේට ගොස් සෙව් ඖෂධ සුවාගත නොහැකි වීම නිසා හිමාල කන්දෙන් කොටසක් කඩාගෙන පැමිණි බවත් එයින් කොටසක් කැඩී ගොස් පිටිගල කන්දට යාබදව පිහිටි ඖෂධ කන්ද නිර්මාණය වූ බවත් එමගින් රෝමස්සල හා දෙලු කන්ද මෙසේ කඩා වැටුණු කොටස් වලින් නිතර වුණු කොටස් ලෙස ජනප්‍රවාදවල කියවෙනවා ඒ වගේම තමයි තවත් ජනප්‍රවාදවල කතාවක් තියෙනවා දුටුගැමුණු රජතුමාගේ කාලයේ සිටි දසමහ යෝධයන් අතර සිටි ගෝඨාම්බර හා රිටිගල අරක්ගත් යක්ෂ ගෝත්‍රික සෙන්පතියෙකු වූ රිටිගල ජයසේන අතර ඇති වුණු සටනකින් ගෝඨාම්බර යෝධයාගේ පහරකින් ජයසේනගේ හිස වෙන් වී සුවගත නොහැකි තැනකට වැටුණු බවත් සෙනසුරු විසින් කඳේ පණ ඇති බවට දැක හදිසියේ පැමිණි වලසෙකුගේ හිසක් ජයසේනට සවිකර බවද පුරාවෘත්තවල දැක්වෙන කරුණක් හිස සවිකිරීමේදී හිස පසුපසට සවිකර බවත් සඳහන් වෙනවා පසුව ජයසේන මහසෝන් යක්ෂයා ලෙසට හඳුන්වනවා ලක්දිව පළමු මහරහතන් වහන්සේ ලෙස සඳහන් වන අරිට්ඨ හිමි ප්‍රමුඛ 500ක් සංඝයා වහන්සේලා රිටිගල සේනාසනවල ආරණ්‍ය වාසීව වැඩ විසූ බවට සඳහන් පුරා විද්‍යාත්මක අගයක් ඇති විවිධ ගොඩනැගිලි 140ක පමණ නටබුන් පැරණි ආයුර්වේද රෝහලක නටබුන් වර්තමානයේදී පවා රිටිගලදී දැක ගන්න පුළුවන් රිටිගලට ඇතුළු වන ස්ථානයේ හෙලයන්ගේ අභිමානය කියාපාන දැවැන්ත නිර්මාණයක් බලා ගන්න පුළුවන් ඒ තමයි බන්දා පොකුණ මේ කළු ගලින් බැඳපු නිර්මාණය කරන ලද දෙවන විශාලතම පොකුණ ලෙසයි හඳුන්වන්නේ පුරා විද්‍යාඥයන්ගේ අදහසට අනුව මෙම පොකුණට ජලය පිරවීමට නම් ජල ගැලුම් 20 ලක්ෂයක් පමණ අවශ්‍ය වන බවයි යක්කයන්ගේ ඉතිහාසය සොයා බලනකොට සෑම මූලාශ්‍රයක්ම අධ්‍යයනය කරනකොට පෙනී යන්නේ රිටිගල සම්බන්ධයෙන් අපූරු කතා පුවත් වර්ග පූර්ණිකාවේ සඳහන් වෙනවා ඒ වගේම තමයි කටාරම් කොටන ලද ගල්ලෙන් 72ක්ද ශිලා ලේඛන 152ක්ද මෙම ස්ථානයේදී දැක ගන්න පුළුවන් මීට අමතරව ගල්පාලම් පියගැටපේලි සහ කබාකාර ශෛලමය වේදිකාවක් වගේම උපදැමු ගල්පුවර වැනි නිර්මාණ තුලින් පෙනී යන්නේ අතීත හෙළයන්ගේ නිර්මාණ කෞශල්‍යය. රිටිගල කන්ද වැදගත් වෙන්නේ ඉහත සඳහන් කරපු පුරා විද්‍යාත්මක හා ඓතිහාසික සාධක පමණක් නොව ජෛව විවිධත්ව වලින් පරිපූර්ණ නිසා. මෙහි ඇති විශේෂත්වය තමයි මෙම කඳු ඇටිය තුලින් එකිනෙකට වෙනස් වූ පරිසර පද්ධති තුනක් ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඔයත් රිටිගල කන්ද හා සම්බන්ධ බැඳුණු ඉතිහාසයක් ගැන දන්නවා නම් පල්ලක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කර අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉතින් පල්ලේ තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරොත් තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු හැටි ඔයාගේ phone එකට notification එකක් එන්නේ. ඉතින් මගේ අලුත්ම update ගැන දැනගන්න ඕන නම් මාව Instagram follow කරන්න. මම චමත් vlog.